මේක ඇවිල්ලා මේ අලුත් මොඩල් එකක්. මේකේ මේ බටන් එක දැන් බටන් එක පොඩ්ඩක් දාන්න ඕනේ. ඒ මේකද? ඔව්. මේ බටන් එක දාපුවම හිමින් කකුල එහාට මෙහාට කරන්න ඕනේ ඈ. මේ විදිහටද? ඔව්. හරි හරි. ඊට පස්සේ මොනවද? ඒ කරගෙන යනකොට ඕක පොඩ්ඩක් හිමින් යන්නේ ඈ. ආ රයිට් රයිට්. මං බොටමක් දාගෙන ඉන්න දුවලා ගිහලා. නැග්ගොත් බොටම් දාන්න බෑ මේ දැන් මේ බටන් එක දානකොට පොඩ්ඩක් ස්පීඩ් වෙනවා. ආ ආ මේ ගානට නේද? ඔව්. හරි මේක නම් මදි වගේ නේ. මේකට වැඩි හයිය ගන්න තව ටිකක් ඔබ ගමන් ටක් ගාලා යනවා ඒක. ආ මේ බටන් එකද? ඔව්. හරි හරි. ආ රයිට්. දැන් තව හයියෙන් තව පොඩ්ඩක් හයියෙන් යන්න බැරිද මේකේ? මේක මදිනේ. මට ඕනේ හයියෙන් යන්න එක. ආ ආ දැන් නම් හරි ගියා වගේ. ඔව් පොඩ්ඩක් මේ අයියා මේ මේක ඔබා ගන්න. මේ බටන් එක පොඩ්ඩක් ඔෆ් කරන්නකෝ මේ අයියා. ඔයි මේ ඔෆ් කරන ඔයි ඔෆ් කරන ඔයි මේ ඔයි මේ ඔය සම්පේ මොකද ඔෆ් කරන අඩෝ කැරියා. ඔහොම හරි. අඩෝ ඔෆ් කර මං කොහෙන්ද අඩෝ කැරියා අම්මට උකන් ඔය ඔෆ් කරනවා කොහෙන්ද පනින්නේ? ඔය ඔෆ් කරනවා ඔයි වැටේ ඔයි මං ඔය ගෙදරට ගිහලත් ආවේ නෑ. ඔයි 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 මම බස්සනවා ඔයි ඔයි කැරි වැඩ කරන්න බෑ ඔයිද ගියේ තම්සේ ඔයි ඔයි බලු වැඩ කරන්න එපා ඔයි මූ ෂෝට් එකක් දාගත්තෙත් නෑ ගඩෝ ඔයි ඔයි මේ කැරි වැඩ කරන්න බෑ ඔෆ් කරනකො ඔය කොහෙද ස්විච් එක පේන්නේ? ඔය අම්මට උඩු අම්මා. තව පොඩි කෙලවෙන මූණ කටු කුඩු වෙයි වගේ. අයියෝ ඔය සරමත් කැලවෙන ඔය ඔය කො ඔය මේ ඔෆ් කරනවා අඩේ. කොයිද ඔය බම්බු ගන්න ගියේ? අම්මට උකන්..